チョコバナナの食べれないよねだったら。 Vlog එක යනවා. අද රෑට දානවා ලයිව්. 歩ける。自動販売機でってこと？けどなんかそんな感じ。 아직 엄청 먹어. 焼き鳥。最初は並ぶ。もうこれから下の方に。一回500円。 2回、はい、じゃあ1000円になります。高いと思うやばい。ね、これもったいじゃ Sudeep sir කොහොමද මේ ප්ලේස් එක ගැන ඔයාලට මොකද්ද කියන්න තියෙන්නේ? මේ ව්ලොග් එකට පොඩ්ඩක් කතා කරන්න ඕ. මේ වගේ දෙයක් කාලා යන්. මේ වගේ ඒවා කාලා තියෙනවා. රයිට්. ගහන් දැන් කාලා නෑ මං. ඒ කාලා නෑ. සදීප සර්. මොනවා හරි කියනවා. ව්ලොග් එකට කතා කරනවා සදීප. ශ්‍රී ලංකා ජින් ජනයියෝ. ජනですよ。私はバングラデシュだよ。ඉතින් ආ උස්සන්න කො මට සිරි ඔෆ් වුණාද? ඔෆ් වුණා. ආ නෑ. ආ ස්ක්‍රීන් එක. ස්ක්‍රීන් එක. මොකද්ද මං මේ කොච්චර කියන්නේ? දෝසෝ කියලා කියන්නේ බං මමත් ඕවා කරනවා බං. මේ පැත්තෙන් යන්නේ. පොලිමට යන්න කියන්නේ. ආ පොලිමෙන් යන්නේ. නෑ නෑ මං බොරුවට කිව්වේ. මේ පැත්තෙන් යන්න කියන්නේ. දැන් අර ලොකු කණුව බලන්නද අපි යන්නේ මේ? ආ. කණුවක් පේනවා. 昨日夜ね。 මම මම කනත්තක් පන්සලක් ළඟ කනත් පන්සලක් ළඟ කනත්තක් සතර පෙර නිමිති එක තැන. ඒක පන්සලක් නෙමෙයි. සතර පෙර නිමිති. කොහොමද හරි බූවල් සතර පෙර නිමිති එක ළඟ. මේ අපි මේක VIP නේද? මම මගේ ව්ලොග් එක කරන ගමන් ඉන්නේ. අර අයියලට ලැජ්ජයිද දන්නේ නෑ. අපි දැන් ඇවිල්ලා ඉන්නේ පන්සලක් ළඟ. මෙන් සදීපසන් මේ ඉන්නේ සදීපසන් මේ පැත්තටත් කැමරා. මේ අපි පන්සලට ඇවිල්ලා තියෙන්නේ මේ ජපානයේ ප්‍රසිද්ධම පන්සලක්. ඔව්. මේ පේනවනේ ඉන්න සෙනඟ. අලුත් අවුරුද්දේ අපි පිනක් දහමක් කරගෙන මේ අයියා තමයි මුල් දැනගත්තේ අපි පන්සල් එක්කන් ඉන්න. හිතෝ ගෝයි. මේ ඉන්නේ පන්සල ළඟ කෑම ළඟ කෑම දෙන නංගි. හොඳ යාළුවෙක් අපේ මේ මිටියක්. ශ්‍රී ලංකා ජින්දස්. ශ්‍රී ලංකා ශ්‍රී ලංකා. ආ හැපි සුබ අලුත් අවුරුද්දක් වේවා. バナナチョコバナナじゃない。 ආ මේ මේ චොක්ලට් දාලා තියෙන කෙසෙල් ගෙඩියකට. මේ චොක්ලට් දාලා තියෙන කෙසෙල් ගෙඩියකට මේවා ලංකාවේ අපි හැදුවොත් එහෙම මේක 1000කට දෙන්න පුළුවන්. ギラギラ笑ってたんだけど。 මේ පේනවනේ. හිතුවා ඉප්පයි. පොලිමට යනවද? පොලිමේ ගිහිල්ලා ඕක ඇතුළට යන්න වෙනවනේ. ඇතුලේ මොන ඇතුළට ගිහිල්ලා වදිමු. ආ රිලව් නටවන. අම්මා රිලව් නටවන. අම්මා බ්ලොග් එකට හොඳම එකක්. දෙන්න ඉතින්. ඔව් ඔයාලට අපි යාළුවනේ පෙන්වන්න හදන්නේ රිලා නැටුම් ටිකක්. මේ ජපාන රිලෝ ලංකාවේ රිලෝ වගේ නෙමෙයි. උන් හරි කීකරු. මම මෙයාගේ වීඩියෝ එකක් මම එකපාරක් දැක්කා මෙයා එකපාර රිලෙව් එක් නටවන. බබා. බබා. いくよ、お願いします。よいしょ、もう一回こっちも。よいしょ、決まりました。いいじゃん。オッケー。さあ、さらにここから数増やしていきます。2つ増やします。さあ、これで මේ ඉන්නේ ජපාන රිලෙව් යාළුවනේ. っていきましょう。さあ、こちらも飛び方変わらず2つの足でいくよねや。せーの。よいしょ、決まりました。いいね。いいじゃん。完璧よ。さあ、さらに行きます。 දැන් හතර දැන් පහක් හයකින් පයින් යන්නේ හයක දුර. いや、何もぐもぐしてんの。 ඔයාලා යාළුවනේ බලන්න රිලෙව් වගේ වැඩ. さあ、こちらでハードル横6つ。こちら成功した次メインの芸いきますので、膝に鉄板セット。いきましょう。でね、これ今から飛ぶんですけど、マジで限界の幅なんで、ね、この着地の時めっちゃ手つき රිලව චුයින් ගම් එකක් කන ගමන් ඉන්නේ. なんで皆さん、手つかずに着地できたら皆さん盛大な拍手を送ってあげてください。いきましょう。ハードルジャンプ、横六つ。いくよね、せーの、よっ。よいしょー。一発成功。なんかいいね。イエーイ。よいしょ。オッケー、ビシッと決まりました。ハードルジャンプ。さあ、お次。 දැන් ඊළඟට මෙයා පඩි පෙළෙන් පයින් යන්නේ මේ පඩි පෙළේ කොනේ ඉඳන් 走り高跳びでございます。 මේ පඩි පෙළේ කොනේ ඉඳන් අර කොනට こちらの走り高跳び、なんでメインの芸に持ってきたかっていうと、これ今、ダイヤ君が一番得意としてる芸なんです。ね、ちょっとメインの芸持ってこさせていただきました。で、立って。で、さあ行きましょう。さあ、それでは、一つだけこれ、ルール設けさせてください。これ、今ダイヤ君が一番得意な芸って言ったじゃないですか。これでダイヤ君にちょっと本番に強くなる自信つけてほしいんです。なんで、もうここめっちゃルール厳しいのいきます。これ、ダイヤ君が飛んでるうち1回でも地面落ちたら、ジャッポハリආස රිලා ほんまにもう終了します。マジで終了します。ほんまに厳しいから、気をつけて前向いて。くちゃくちゃしてんの何？竹馬やろそれ。あ、何してんの？あ、あ、竹馬。チューインガムがったねえ、お兄さん。何勝手なこと。今のでボケが一つ潰れたんですよ。ねえ、お兄さん、どうするの？なんでそんな嫌そうな。ね、なんでそんな、チューするだ。チューする、チューする。そんな嫌かな。そんな嫌、立って。立って。ない、もう落ちてるものをどんどん拾わない。ね、食生活疑われます。ないや、立って。こっち来てください。そうです。偉い。よし。やれる？やれる？オッケー。頑張ろう。前向いて。よし、ということで皆さん、一回記憶消せますか？一回お願いします。ね、よし。さあ、こちら、めちゃくちゃルール厳しめにいきます。一回でもダイヤ君がこの場を落としてしまったら僕たちその時点で即芸終了いたします。もうそんぐらい厳しくいくから、マジ気をつけして。いくよ。それでは行きましょう。走り高跳び、まずは1段目。お願いします。終了です。ね、これがやりたかったのに。あなたのおかげで潰れました、ボケが。こっち来てください。もうビシッと飛ぼう。はい、こっち来て。行き過ぎない。こっちです。ちゃんと手つ。そうでしょ。オッケー。さあ気を取り直しましていきましょう。 ඔය පැත්තට පැන්නාම පොල් පැත්තට වැටෙනවා. 走り高跳び、まず1番目、こちら着地にご注目ください。でいくよ、せーの、飛び込み前転決まりました。前向いて、そうです。オッケー、やるや。頑張ってよ、その中止で。さあ次行きましょう。高さ上げていきます。上げる高さ2段目飛ばします。一気に3段目いきます。でね、タバコ触らないよ、ずっと何回か触るの。はい、こっちまで。はい、行きましょう。こちらもダイヤ君の身長とほぼ同じ高さでございます。行きましょう。さあ頑張ってよ、高さ変わっても着地は変わらずです。でや、うい、せーの、よっ、オッケー、前向いて。やった。決まったじゃん。さあ、さらにですよ、まだここで終わりじゃないんですよ。先ほど追加しました。使いましたこちら、ハーブル追加します。 කොයි අරයි? දීපේ පරයි කියලා කරේ නෑ. අපි දැන් රිලා නැටුම බැලුවා. බුදුරුව. කොලයක් දුන්නේ නැත්තම් මේක චිමන් ගොසේ. ඒක ආපු අයියා මේ ඉන්නේ. මේ අයියා තමයි. නඩේ ගුරා. うわーみたいな。イメージとか。 අද ප්‍රසන් ඉතුරු ටික ඔයාට බාරයි. ඔයාට දෙස්. ඔයාට දෙස්. ගියා කියලා නෑ. ඈ? ඊතලයක් නේ. දැන් අර වහන ඉන්න බා කීටක් ඒ කීටක් එතනින් අරගෙන මෙතෙන්ට දෙනවා. අරගෙන මෙතන. එතන බිස්නස් එකක් කියන්නේ එතන. එතනින් එතන ඊතලෙත් උන්ට සල්ලිත් උන්ටද? නෑ බං අරන් ගියා ඒකේ. අරන් යන්න බෑ. ඕක කොහේ හරි ගිහිල්ලා මං හිතන්නේ මේ වන්දනා කරනවා. ඔව් මොකක් හරි වන්දනා කරලා ආවා ගෙනල්ලා දෙනවා කියලා. ඔව්. ඉතින් අර අරන් යන කට්ටිය තමයි දෝ සජෝ. අර පැත්තට අරන් ගිහින් අර අප මේ පැත්තට එද්දී දෙන්න ඕන. ඔව්. නෑ නෑ අරන් යන කට්ටිය අද ඉතින් මං දැක්කා. අර මේ මේක අතෙන්ට අරන් යන්න. අතන්ට ඒ මොකක් ආ නෑ බං අර එළියටත් අරන් ගියා කට්ටිය. ඌ අරන් ගිහිල්ලා මොනවද? ආ ජාති ලෙස්සල වැටියා. හම්බ එපා ලෙස්සල. こんなんで離れた。こっち来て。取って。 මෙහෙ කොහෙ මොනවද තියෙන්නේ? මෙහෙ නම් ලස්සන ඒවා තියා. මේ ඇති අර කන්දක් තියෙන්නේ. කන්ද නං කන්ද. සිරිපා. මෙහෙ කට්ටිය ඉන්න බලන්න සෙල්ෆියක් ගහන්න බෑ. ඒ සෙල්ෆි. ආ හායිわかりました。 මං ඉස්සර කාලේ එන්නකො බඩ පේනවා. කො? VIP ලංකාවේ අර රුවන්වැලි මහ සෑයට යනවා වගේ. මේ මොනවද? ඒ භූත. 1400。 味見どうぞ。味見味見。 うん。美味しいです。 Yeah, on the house. 1500円。うん、 එපා. මේ පාන් තියෙන්නේ. පාන්ද? හ්ම්. පාන් කරකයි. පාන් බටර් ටිකක්. 1400 1500 කිව්වා නේ? 1500. 400 නේ. ඒ කියන්නේ ඇත්තට එතන ගහලා තියෙන 400. ටැක්සි එක බං ටැක්සි එක දාලා තිබ්බේ නෑ. මේ ටැක්සි එක මොකුත් නෑ කෙලින්ම. だって家にあってもさ。 ආ මේ ඊතල මෙහෙත් අරන් එන්න. මං යනකොට අරන් යනවා ඊතල.. අනේ ආච්චි ගෙදරට එන්නකෝ. පිරිකර පේන්නේ නැද්ද? ආ සපත්තු බලන්න ඕනේ. ඈ? සපත්තු දෙක නැති වෙයිද දන්නේ නෑ නේ. සපත්තු ගලවන්න ඕනද? සපත්තු ගලවන්න ඕනද? නෑ එහෙම එකක් නෑ. ආයේ පුකුරු එක අරගෙන සල්ලි දාලා ගන්න පුකුරු එක ඈ. කො නෑ. මොකද්ද කියන්නේ? මොකද්ද ආ එතන සල්ලි දාලා මෙතන වන්දනා කරන්න තියෙන්නේ අපෝ. සල්ලි නේ ටැක්ස් එකක් දාන්න ඕනද? ටැක්ස් එකක් දාන්න අපි නායලා මෙහෙම වැඩ කරන්නේ. යන්නේ යනවද? යන්න එපා යනවා නේ. එපා යනවා නේ. මං මට නඳින්න යනවා නම් ඉස්සර බලන්න ෆොටෝ යවන්න කිව්වා ඕන කියලා. බදින්න ඉන්නේ කියලා. ඔව් ෆොටෝ එකක්. 逆に言うとさ、5メートルずつ。 මේ අඩේ මේ ගැටි ගැටි ආතල් නේ. ඒ අර සමහර අය ටීචර්ස්ලත් ඉන්නේ බං. ටීචර් කෙනෙක් වුණාට උගන්වන්න හැකියාව නැති ටීචර් කෙනෙක් වෙන්න ආසයි මට උගන්වන්න හැකියාව නෑ. කවුද? එහෙම ඉන්නවා. ඒ අය තමයි අපේ ෆෝන් එක. これでいい。 ජපන් වෙලා. මෙහෙ යනවා බලන්න. අපි දැන් ඊළඟ ඩිස්නි ප්ලේස් එකට යන්න. එන්ට්‍රන්ස් එකම කොළ ගන්නවා. යා. ඇයි අර පඩි පෙළ ගාවින් ඕක ඔන් කරන්න. පඩි පෙළ මෙහෙම අන්න එහෙමයි. නේද? Oh my. Oh my. මේවා තැන් වලට ආවෙ නෑ මේ පළවෙනි පාර විතරයි. පළවෙනි පාර සහ අන්තිම පාර. හජිමෙතේ අන්තිම පාර කියනකොට හිර වුණා. ඒ පාර යන හිර වුණා. ආ මේ තියෙන්නේ. මේක තමයි අර පොත් එක. මොනවද? මොකද්ද ජපානයේ පළවෙනි රජවරුන්ගේ මුව දාලා විතර කරලා තියෙන්නේ. ඔය ඉතින් මෙහෙ බලන්න දෙයක් නෑ නේද? මේක අපිට ඉතින් තේරෙන්නේ නෑ නේ මොකද්ද මේ කියන්නේ. මේක එක රජවරුන්ගේ භූම දානය කරපු තැන් මේ තියෙන්නේ. උදා ආපහු මේක මෙව්ව හැකට යන්නේ. කරත්ත කරපු. චලෝ යන්න ඕනේ. දැන් සැපද? සතර පෙර නිමිති එක තැන. අද බොන්න ඕනේ ඈ කක්කත් බරයි මට. පුත්ත. ඒක කරගන්න බෑ ඔෆ් වෙනකන් ගෙහිය හැකි. තව ෂොට්. අයියෝ. ඒක උඩට යන්න. යනවා නම් ගිහිල්ලා එමු. ඈ? චාම් ජප්තියක්. චාම් ජප්තියක් ඉමා හොසි නේ. මේක ඇතුළේ කොහොම හරි ගිහිල්ලා එමු බං. කොහොම හරි ගිහිල්ලා පිටිකන්දේ බැලුම් අහන්න යනවා. මම කිරිමත්. ආ අර ඌ ලී කියලා හිටියා. ආ අර කොට ගමන් කොච්චර වැඩේ. ඒ ජැටි තියලා තියෙන්නේ. නැගිටින්නට කකුලේ කල්ල. අපි ආච්චි ආච්චි ආච්චි. ආච්චි බොකෝ නාන්න. ඇයි උදේ කරන්නේ?. ドン社長. ආ අරු ඊතල ගන්න නෑ. ඔව් කොහෙද? සරා විදින් යන්නේ මට විතරක් නෑ, මට විතරක් හරි වගේ. え？安くない？これどうします？買ってどうしますか？何か。これ何のため？いくらですか？悪いものをやっつけてくれます。ああ、そういうこと？悪いものはいいんですよ。悪いもの？あ、自分の悪いこと、もの？来る悪いもの。あああ、来る悪いもの。うわ、今の悪い。いくらですか？ 1000円です。 大丈夫ですか？ඔය මං ට්‍රාන්ස්ෆර් කරන්න. මොකද්ද? ඒක අපිට නරක දේවල් නතර නරක අපිට වෙලා තියෙන නරක දේවල් එන දේවල් ඔක්කොම නතර වෙලා යනවා. අයින් වෙන අනික් කට්ටිය රෙඩිද? 買った時悪いものいかないね。うん。 ඔය ගන්න. අයියට ලැජ්ජයි. ඒ අය දැන් නෑ. ඔය තමයි. අයියා මොකද? これはお守りです。これも同じ？同じだ。お守りකියන්නේ මොකද්ද අයියා? 来年に。来年返す。うん。名古屋住んでるからこれないです。これතියාගන්න ඕනේ කියලා හරි. これ買ったらどこにこතියන්නේ කියලා。はい。どこ置いてばいいじゃん。部屋の中。カバンにつけたり、持ってたり。はい。ポケットも大丈夫ですか？うん、大丈夫。ඒ කියන්නේ 財布も大丈夫。財布も大丈夫です。 පර්ස් එකේ හරි දාගත්තා මේ. これは何の意味がある？何の意味ですか？それは小学生が主に。小学生のものはやこ小学生කියන්නේ ගමන් නෑ. ඒ කියන්නේ留学生වගේ. ඔව් දැන දැන. දෙනවනේ මේ බබා.ありがとうございます。 ඒ මේ මේක කෝකද ගන්න? දන්නේ. ඕක ඊළඟ අවුරුද්ද ඇවිල්ලා දෙන්න ඕනේ මෙතන. ආ. දෙන්න ඕනම කියලා නෑ. නෑ පාස් වෙනවා කියලා. ඔව් ඒ කියන්නේ එයාගේ ඔයාගේ පාස් වල කරදරයක් වුණ නැත්නම් ඕකෙන් වෙන්නේ කරදර නවත්තනවා. ඔයාට මේ අවුරුද්දේ කරදර වුණ නැත්නම් ඔයාට ආපහු ගෙනල්ලා දෙන්න ඕනේ. ඉතින් අර බාරය ඔප්පු කරනවා. තේරුණා? テストテスト。テスト。受験でしたら、これの受験バージョンがあるんですよ。ああ、N2 でき、N2 はわからない？JLPT の留学生日本人テスト。これね。これとこれ。これやっきゃ言われる。ああ、わかりました。මේක මොකද කලින් දැක්කම මම හරියන්නේ නෑ. これは交通事故。ඔය කියන්නේ 交通安全。 වාහනේ එල්ලන්න ඕනේ.事故වෙන්නේ නැති වෙන්නේ. 同じね。 ගොඩක් අන්සෙන් නෙවෙයි තමයි. 安全全部たくさん安全なる。これ二つは勉強。勉強。 කෝකද්ද ගන්නේ? いいですね。全部欲しい。でもお金問題もある。いや、お金できるやつあります。全部欲しい。儲かるやつ、儲かるやつ。安全勉強。儲かるやつは熊手、その熊手がお金をかき集める。おお、本当ですか。お金たくさん欲しい。これはどこに入りますか？ポケットできない？家の中。家の中。家の西側に。西側。置きます。西側に。家の西側サウス、サウス。ああ、西側。西側と දිශාව ඒ දිශාවට හරවලා තියෙනවා. ああ。縁起がいい。ඒක තරන් දිහා මම සල්ලි දෙන්න. わかりました。 සල්ලි දෙනවා කියලා අරන් දෙනවා. දෙන්න දෙකක් නෑ. පුරුදුම කරන්න ඈ.これいくらですか？ 800円。はい。本当に儲かりますか？ハッピーニューイヤーකියලා කොහොමද කියන්නේ? これもこれそれは八方除けっていう悪いものから守ってくれます。ඒ කියන්නේ මොකද්ද? ඒකත් අර නරක දේවල් නරක දේවල්悪いもの。はい。あ、あります。これは何ですか？強い本お願いします。これは本ですね。本。漢字ね。漢字たくさんある。漢字できるこれない。盛り上がらんのがඒකට තේරෙන්නේ。漢字。ああ、漢字を同じね。 දත් එක මතකයි. 手が入れますか？ ඒ මොකද්ද? 勉強。勉強のため。パーダング。ん？恋人いないから映画ごジャンボ。映画もけんボスないですか。恋人はちょっとないです。友達、あなたの友達ないです。ඕනේ නැතිම ගොල්ලන්. しないで。欲しいでさ。අරක බෙන්කියෝද? මොකද බෙන්කියෝ? මේක බෙන්කියෝ. අම්බින් පාලන කරන්න දන්නේ. 500円。 මේ බලමුකෝ ඊළඟ පාරේ みんな学生だから ජපානයෙන් කතා කරා ඉතින්. たくさんの。 ඌවා කියන්න ඕනේ. みんな一個大丈夫ですか。あ、皆さん。一個買ったら勉強できますか。みんな。あー、まあ、うん。ご苦労様です。 Happy New Year.